හායි යාළුවනේ, අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නයි. හරි එහෙනම් යාළුවනේ අපි වැඩ කතා නැතුව වීඩියෝ එකට යමු. යාළුවනේ මුලින්ම ඔයාලගේ සෙටින් වලට යන්න ඕනේ. මං යන සෙටින් වලට. සෙටින් වලට ගියාට පස්සේ ඔයාලා මෙතන SIM and network setting කියලා තියෙනවා. ඒකට ටච් කරගන්න ඔයාලා. ඊට පස්සේ මෙතන මගේ ෆෝන් එකේ නම් තියෙන්නේ මෙතන H කියලා තියෙනවා. ඒ H එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේකේ පල්ලෙහාට යන්න ඔයාලා. පල්ලෙහාට ගියාම මෙතන තියෙනවා access point name කියලා. ඒක ටච් කරගන්න ඕන ඔයාලා. ඊට පස්සේ මෙතන තිබ්බ විදිහම තියෙන්නේ. දැන් මේකේ පල්ලෙහාම තියෙන ධන ලකුණු ටච් කරගන්න, කොළ පාටින් තියෙන ධන ලකුණු ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන නේම් එකක් දෙන්න තියෙනවා අපිට. APN එකේ නේම් එක දෙන්න තියෙනවා. මෙතන මං ඔයා ටච් මේ දාන විදිහටම ඔයා දාගන්න. හරි ඊට පස්සේ මේක ඕකේ දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන APN එකක් තියෙනවා. APN කියලා තියෙනවා, ඒකෙත් මං දාන දේ දාගන්න. ඒකත් ඕකේ දෙන්න. ඊට පස්සේ මේක ඊට පස්සේ පල්ලෙහාට යනවා. මේ සෙටින් මොකද්ද වෙනස් කරන්න එපා ඔයාලා. මේක පල්ලෙහාට ගියාම APN protocol තියෙනවා. ඒක දාගන්න අන්තිම එක දාගන්න. ඊට පස්සේ මෙතන APN තව එකක් තියෙනවා. ඊට පස්සේ පල්ලෙන් ඊට පල්ලෙන් තියෙනවා. ඒක ඔයාලා ටච් කරගන්න. ඊට පස්සේ ඒකේ දාන්න ඕන උඩම තියෙන එක. IPv4 කියන එක දාගන්න ඒකේ. ඊට පස්සේ මෙතන දාගන්න ඔයාලා LTE කියලා. LTE කියලා දාගන්න. ඊට පස්සේ ඕකේ දෙන්න ඔයාලා. ඊට පස්සේ මෙතන උඩම තියෙන හඩ ලකුණ ටච් කරන්න ඔයාලා. ඊට පස්සේ මෙතන ඒක මේ මෙතන තියෙනවා ඒ නම වැටිලා තියෙනවා. එතකොට ඒක ක්ලික් එකක් දාගන්න ඔයාලා. හරි යාළුවනේ, අද ගෙන ආව වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා දිගටම චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න.